ආයුබෝවන්. මගේ නම ස්පයිඩර්මෑන්. මම තමයි මේ නගරේ ආරක්ෂකයා. ඔව්. යකෝ මගේ මේ නගරේ මට නොකියා මෙහෙම වහල්කම් කරනවද මං අහන්නේ. අද උඹලා කනවා මගෙන්. උඹට වෙඩි තියන්න පුළුවන් මට කොච්චර පුළුවන්ද යකෝ? මේ මං GoPro එකකින් තමයි රෙකෝඩ් කරන්නේ. ඔන්න හිතන්නේ මම මේ ගේම් එක කරනවා නෑ. මම මේ ඇත්තක්. කෝ බං මට පේන්නේ මොනවද? හරිද මං? මට වෙස් මූණක් නෑ මගේ ගත්ත නම් යාළුවෝ. වෙබ් ෂූට් එක හදලා ඔක්කොම මම විනාශ කරගත්තා. මචං හීරෝස් බණ කියලා තියෙනවා. අයිස් කිල් එක ගන්න පුළුවන්. සල්ලි තියනයි. ආ ඒක මරු, ඒක මරු. නෑ ඒක තමයි මේ ටෝනි ස්ටාර්ක් කියලා මම ටෝනි නෙවෙයි. සමා වෙන්න. මේ මගේ යාළුවෙක් මට එක එක තාක්ෂණය එවනවා. ඉතින් මේ තාක්ෂණය පාවිච්චි කරලා මම ඉතින් මේ වැඩේ කරනවා ඉතින්. මම මේ කුං ෆු ෆයිට් කරගත්තේ මම ඉස්කෝලේ මම කරාටි කරන්නේ. කරාටි කරන්නේ. ඔව් බොරු නෙමෙයි මේ බොරු තමයි බොරු නෙමෙයි මං කියන්නේ. ගැම්මක් තමයි නේ. මොකද බං මෙතන මේ අම්මට හුඩු. බෑන්ක් අම්මට හුඩු යකෝ බෑන්ක් එකට යන්න හැදුවා විතර කොල්ලක් ආවා. ඒ ගමන මට දුන්නා ස්පෙෂල් ගිෆ්ට් එකක්. දැන් මේක මට මොකද කරන්න තියෙන්නේ? ඈ? අම්මා අඩෝ ඒක මරු, ඒක මරු. ඒක වැඩේ මරු හැබැයි ඈ. Thank you Iron Man අයියා. දැන් වැලි කුණාටු. එක පැත්ත නිල අනිත් පැත්ත මම අම්මට උඩ අර. මේ සමාජෙ මොන හරි වෙලා තියෙනවා. අපිට හීරෝස් අරගෙන ගැජට් එකේ බඩි එක අප්ඩේට් කරගන්න පුළුවන්. අඩෝ ෆ්‍රී දෙනවලු බං. Thank you. ඒ යාළුවට මං නගරේ ආරක්ෂා කරන එක ගැන සතුටු වෙන හිතිලා. මම රෑ තියෙන්නේ ඒ දන්නේ මේ දවල් වගේ තිබ්බා නම් මට මේ සතුටෙන් ගහන්න තිබ්බා. සෝරි සතුටින් ප්ලේ කරන්න තිබ්බා. ඒ මේ සුදුනේ කාගෙන් අහලා සුදුනේ? අඩෝ අඩෝ ඒ අඩෝ මොකද මේ වෙන්නේ? ඔව්. ඇයි බං මෙහෙම? ඇයි මට එකපාරටම මේ YouTube එකක් ලැබුණේ? සමා වෙන්න රත්තරනේ වගද මාති නොවේ. වගද ගේම් එක නෙමෙයි මේ මගේ ගැජට් එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මේ ප්‍රශ්නයක් තියෙනවා මේ කියන්නේ මේ ගැජට් එකේ බැටරි ලෝ වුණා. මං චාර්ජ් කරන්න ඕනේ මේ. මේක ලෝඩ් වෙනවා කියන්නේ මේක චාර්ජ් වෙනවා. මේක පටස් කරලා චාර්ජ් වෙන හයි ටෙක් තාක්ෂණය මේ ටෙක්නොලොජි තාක්ෂණය තියෙන්නේ. අයන් මෑන් අයියා තමයි මට කන් දුන්නේ. ඔව් දැන් තමයි ටිකක් ලෝඩ් වෙලා තියෙනවා. කියන්නේ ස්පයිඩර්මෑන් 3 හීරෝ කියලා මේ වැටුනේ. කියන්නේ ඒකේ නම ඒකට බං කතා කරන්නේ Siri, ඔය Apple phone වල Siri වගේ. ඔය වෙනට තියෙනවා Siri තියෙනවා. තව මොකද්ද මතක නෑ බං. ඔය Siri නෙමෙයි Samsung එක මේ තියෙන්නේ බං. ජෙමිනි, ජෙමිනි හරි ජෙමිනි හරි ජෙමිනි, ජෙමිනි. ආ දැන් දවල් බං. අඩෝ දැන් දවල් බං. බං නැති ටිකට මුන් එතනම ඉඳලා බං හොරු ටික මරු බං ඒ හොරු වුණා නම්. මේ වගේ හොරු තමයි රටකට අවශ්‍ය. මෙවැනි හොරු රටකට අවශ්‍යයි. මම එනකල් ඉඳලා. තාම මචං ලෝඩ් වෙනවා. දැන් තමයි මං ඇවිල්ලා තියෙන්නේ බං. අර මම ආවේ මේ පරක්කු වුණ හේතුව ඔයගොල්ලන් දැනගන්න ආසයිද? මං අර මේ මොකද ගෙද්දක් දිගේ ගියේ මට ඔයගොල්ලන්ට නෑ නෑ ඒවා. ගහ අයියෝ මොකද මං මේ ඔව්.. එහෙනම් කොල්ලෝ අපි ගියා, මං පස්සේ සෙට් වෙනවා.